ongoing thing. සුබ සුන්දර දවසක් ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාටම අදත් ඔයාලා ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ online jobs tutorial YouTube channel එකට. ඉතින් යාළුවනේ ඔන්න මම අදත් ඔයාලට අරගෙන ආවා ජාත්‍යන්තර වෙළඳපොළට ඔයාලගේ නිෂ්පාදන අලෙවි කරලා ලක්ෂ ගණනින් මුදල් උපය ගන්න කොහොමද කියලා පෙන්වන්න අලුත්ම නිෂ්පාදනයක්. නිෂ්පාදනයක් කිව්වට මේක ඔයාලගේ ගෙදර තියෙන කොස් ගහේ වැටෙන ඉදිලා වැටෙන කොස් කොළ ටික වියලලා පැකට් කරලා අලෙවි කරගන්න ආකාරය තමයි මම ඔයාලට අද කියලා දෙන්නේ. යාළුවනේ මම මේ වීඩියෝ එක පුරාවට සියලුම තොරතුරු ඔයාලට කිසිම දෙයක් සංගවන්න නැතුව කියලා දෙනවා. ඒ නිසා කරුණාකරලා වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව මුල සිට අග දක්වා බලන්න. ඒ ගත වෙන කාලේ ඔයාලට ගත වෙන්නේ මුදල් උපයා ගන්න ක්‍රමයක් ගෙදර ඉඳන් කරන්න පුළුවන් සොයන් රැකියාවක් පිළිබඳ අවබෝධයක් නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක දිගටම නරඹන්න. ඒ වගේම මේ වගේ නිෂ්පාදන තවත් වැඩියෙන් ඔයාලට ජාත්‍යන්තර වෙළඳපොළට යවලා ලොකු මුදලක් උපයා ගන්න පුළුවන් ආකාරයේ මම දිගටම ඔයාලට වීඩියෝ වලින් දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා online jobs tutorial මගේ වීඩියෝ channel එක subscribe කරලා තියාගන්න. අනිවාර්යයෙන්ම ඔයාලට මම ඔයාලා ගොඩ දානවා යාළුවනේ අවශ්‍ය කරන සියලු තොරතුරු සපයනවා. ඒ නිසා දිගටම මගෙත් එක්ක රැඳිලා ඉන්න. අපි බලමු කොහොමද මේ කොස්කොළ වලින් මුදල් උපය ගන්න කියලා. ඉතින් යාළුවනේ මම ඔයාලට මුලින්ම කියලා දෙන්නම් මේ eBay එකේ කොස්කොළ අලෙවි වෙලා තියෙන ආකාරය කොහොමද කියලා අපි චුට්ටක් බලමු. eBay වෙබ්සයිට් එකට ගිහිල්ලා මම ඔයාලට පෙන්නනවා පොඩ්ඩක් බලාගෙන ඉන්න. අපි ඉස්සෙල්ලාම ජැක් ලීව්ස් කියලා සර්ච් කරලා බලමු. දැන් ඔයාලට පේනවා ඇති මේ තියෙන කොස්කොළ අලෙවි කරන්න දැම්ම ඒවා ශ්‍රී ලංකාවේ අය තමයි මේවා මේ ඔක්කොම දාලා තියෙන්නේ. මම ඔයාලට මේ highlight කරලා පෙන්නන්නේ ශ්‍රී ලංකාවේ ඔයාලා ගෙදර ඇති කොස් ගහක් එහෙම නැත්තම් ළඟ ගෙදරක හරි කොස් ගහක් තියෙනවනේ. අනිවාර්යයෙන්ම තියෙනවා. එතකොට යාළුවනේ ඔයාලට කරන්න තියෙන්නේ ගෙදර ගහේ හරි අහල පහල ගෙදරක වුණත් කමක් නැහැ. කොස්කොළ ටිකක් ඉදිලා වැටුණාට පස්සේ කරන්නේ අතු ගාලා වේරුණාට පස්සේ පුච්චලා දාන එකනේ. එහෙම කරන්න අවශ්‍ය නැහැ. ඔයාලා කොස් ගහයට යන්න ගිහිල්ලා මෙන්න මේ මම පෙන්නන ආකාරයේ කොස්කොළ ටිකක් ඉදිලා වැටුණු කොස්කොළ ටිකක් අහුලා ගන්න. ඔයාලට පේනවා ඇති මේ අද උදෑසන මං අහුලාගත්ත මගේ ගහේ යටින් අහුලාගත්ත කොස්කොළ තමයි මේ තියෙන්නේ. එතකොට යාළුවනේ මේ වගේ කොස්කොළ ටිකක් ඔයාලා හැමෝටම සපේ ගන්න පුළුවන්. ඉතින් මේ කොස්කොළ ටික අහුලා ගත්තට පස්සේ ඔයාලා මේක වියලා ගන්න ඕනේ. ඊට කලින් කියන්න ඕනේ යාළුවනේ මේ කොස්කොළ අහුලා ගද්දී ඔයාලා සිදුරු තියෙන paludu වෙච්ච කොස්කොළ අහුලා ගන්න එපා. ඒකත් මම ඔයාලට පෙන්නන්නම්. දැන් ඔයාලට පේනවා ඇති මේ කොස්කොළ දෙක හරි ලස්සනට තිබුණාට මේ සිදුරු තියෙනවා මේ paludu වෙලා. ඒතකොට මේ වගේ දේවල් අපේ නිෂ්පාදනයේ මුලින් හොඳ කොලයක් තියලා ඇතුළට මෙහෙම දාලා මේ විදිහට පැකට් කරලා යවන්නේම හදන්න එපා. එයාලා මොකද මේවා එකින් එක අරගෙන යාලගේ නිෂ්පාදනය සඳහා යොදා ගන්න නිසා මේ වගේ දේවල් නම් කරන්න එපා යාළුවනේ.
ඒක මම මුලින්ම ඔයාලට කියන්නේ. මොකද අපි මේ මුදල් උපයන්න ගියාපුවම මේ වගේ දේවල් වලට යොමු වෙන්න ඉඩ තියෙන නිසා මේවා අනිවාර්යෙන්ම අයින් කරන්න. ඒවා මේ ගන්න එපා. මේ වගේ ලස්සන කොළ ටිකක් අපිට සපයා ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම කොස් ගහකින් දවසකට කොස් කොළ 150 200ක් සපයා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට හොඳ මුදලක් උපයාගත හැකි. ඉතින් මේ වගේ එකතු කරගත්ත කොස් කොළ ටික ඔයාලා වියලා ගන්න ඕනේ. මම වියලා ගන්න ආකාරය කියලා දෙන්නම්. ඔයාලා මුලින්ම ගන්න හොඳ කාඩ්බෝඩ් එකක්, පිරිසිදු කාඩ්බෝඩ් එකක් ගන්න ඕනේ. මම ඔයාලට වීඩියෝ එකේ පෙන්වන්න අවශ්‍ය නිසා මෙතනදී යොදාගන්නේ ලොකු කාඩ්බෝඩ් එකක් නෙමෙයි. ඔයාලා ලොකු කාඩ්බෝඩ් එකක් සපයගෙන ඒක කාමර උෂ්ණත්වයේ දින 5ක් පමණ මේ කොස්කොළ වියලා ගන්න අවශ්‍යයි. මේ විදිහට කාඩ්බෝඩ් එක උඩ ලස්සනට අතුර ගන්න පුළුවන්. අතුර ගන්න. ඊට පස්සේ නැවතත් මේ කොස්කොළ උඩින් කාඩ්බෝඩ් එකක් තියන්න අවශ්‍ය වෙනවා. ඔහොම මේ කොස්කොළ හොඳින් වැහෙන ආකාරයට කාඩ්බෝඩ් එකක් තියලා මේක උඩට බරක් යොදන්න ඕනේ. ඇයි අපි මේ බරක් යොදන්නේ? මේ කොස්කොළ වේලෙද්දි හැකිලෙන්න බලනවා. ඒ නිසා අපි ඒක හැකිලුණාම අපේ කොස්කොළ ටික අපිට වේලුණාට පස්සේ මේ අවශ්‍ය කාරණේ සඳහා යොදා ගන්න බෑ. ඒ නිසා මෙන්න මේ ආකාරයට හොඳට බරක් යොදන්න. මම මෙතනදී වීඩියෝ එකේ පෙන්වන්නේ ඔයාලට උදාහරණයක් විතරයි. මේ විදිහට මේ ඔයාලට කාමරයක් ඇතුලේ මේ සඳහා අවශ්‍ය කරන ආකාරයට ලොකු කාඩ්බෝඩ් එකක් යොදාගෙන කොස්කොළ 500ක් විතර එකපාර වේලා ගන්න පුළුවන්. අතුරලා ඒ උඩින් හොඳ බරක් යොදාගන්න. එතකොට මේ වගේ දින 5ක් පමණ වේලාගත්ත කොස්කොළ ටිකක් තමයි මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ලස්සන පැහැයක් ඇවිල්ලා තියෙනවා. මේ විදිහට අර පොඩ්ඩක් මේ උඩට ඇකිලෙන්න බලනවා. කොහොමත් බරක් යොදලා තිබ්බත් මේ වගේ වෙනවා කොලයක් වේලෙද්දි සාමාන්‍යයෙන්. ඒකට අපි කරන්න ඒකටත් අපිට තියෙනවා පිළියමක්. ඒකට අපි කරන්න ඕනේ ඔයාලා ගෙදර තියෙන අයන් එක අරගෙන මේ අයන් එකේ මධ්‍ය උෂ්ණත්වයට ඔයාලගේ මේ මීටරේ කරකව ගන්න. ලොකු උෂ්ණත්වයකින් මේක අයන් කරන්න යන්න එපා. එහෙම වුණොත් මේ කොස්කොළ ගිනි ගන්නවා. මොකද දින 5ක් විතර වේලිච්ච කොස්කොළ නිසා. එතකොට මේ විදිහට අපිට මධ්‍ය උෂ්ණත්වයේ කොස්කොළේ දෙපැත්තම වියලා ගන්න පුළුවන්. මේ අයන් කර ගන්න පුළුවන්. ඒ විදිහට යාළුවනේ මේ අයන් කරගන්න එකෙත් එක වාසියක් තියෙනවා. සමහර ලාවට අපිට මේක කොස්කොලේ උඩ පුස් දිලීර වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. එහෙම වුණාම අපේ නිෂ්පාදනය ප්‍රමිතියෙන් තොර නිෂ්පාදනයක් බවට පත් වෙන නිසා අපිට අයන් කරගත්තට පස්සේ මේ විදියට ලස්සන කොලයක් දකින්න පුළුවන්. එතකොට ඔයාලට ඕන නම් මෙන්න මේ වියලාගත් කොස්කොලේ නැට්ට කපා ඉවත් කරන්න පුළුවන්. මේ විදියට කපා ඉවත් කරගත්ත දැන් මේකෙත් මේ මෙතන පොඩි පළුද්දක් තියෙනවා. මේ විදිය ඒවා ඇත්තටම ගන්න එපා. මම මේ වලට පෙන්වන්න අවශ්‍ය නිසා මේ කොළ ටික මේ එකතු කරගත්තේ. මේ විදියට අපිට වියලාගත් කොළ ටික ඉන්පසු අපි මොකද කරන්න ඕනේ? මේවා අපි පැකට් කරන්න ඕනේ. අපි කොස්කොළ 100 පැකට් තමා සකස් කරන්නේ. අපිට කැමති ප්‍රමාණයකින් යවන්න පුළුවන්. බොහෝ දුරට ඔයාලා eBay එකේ සර්ච් කරලා බැලුවොත් අනිවාර්යෙන්ම ඔයාලා මේවා විශ්වාස කරන්න නැති වෙයි. ඒ නිසා ඔයාලා eBay වෙබ්සයිට් එකට ගිහිල්ලා Google එකේ eBay වෙබ්සයිට් එකට ගිහිල්ලා සර්ච් කරලා බලන්න කොස්කොළ මොන තරම් ප්‍රමාණයක් අලුයි වෙලා තියෙනවද කියලා. මම දන්න මගේ යාළුවෝ ඉන්නවා මේ වෙද්දි ලක්ෂ ගණනින් මුදල් උපයනවා කොස්කොළ පිටරට යවලා. මමත් මේ මෑතකදී මේ කාර්යය ආරම්භ කරේ. ඇත්තටම මුලින්ම මේ සඳහා අවශ්‍ය තොරතුරු සොයාගත්තේ මගේ මහත්තයා. එයාගේ පිටරට ඉන්න යාළුවෙකුගේ මාර්ගයෙන් තමයි අපිත් මේ ගැන දැනුවත් උනේ. ඊට පස්සේ තමයි අපිත් මේ කාර්යය කරන්න පටන් ගත්තේ. ඇත්තටම මට හිත සතුටු කරගන්න පුළුවන් ආදායමක් මම දැන් උපයා ගන්නවා. ඉතින් එයි මම මේ තනියම මේ ආදායම් උපයාගෙන ඉන්නේ කියලා හිතලා තමයි ඔයාලට මේ ගැන දැනුවත් කිරීමට මම හිතුවේ. ඒ නිසා මම මේ හැම නිෂ්පාදනයක් පිළිබඳව අනිවාර්යයෙන්ම මගේ ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලා මීටත් වඩා පුදුම කරන නිෂ්පාදනයකින් ඔයාලට මුදල් උපය ගන්න කොහොමද කියලා කියන්න බලාපොරොත්තු වෙනවා. යාළුවනේ ඔයාලා දන්නවද කරපිංච කොළ, රම්පේ කොළ, තෙබු කොළ විතරක් නෙමෙයි. ගෙදර
දෙල් ගහක් තියෙනවා නම් දෙල් ගහ කියන්නේ සල්ලි ගහක්. දෙල් කොළ දෙකකට ඩොලර් ගණනාවක් උපයා ගන්න පුළුවන්. මේ සියලු දේවල් පිළිබඳව ඒවා කොහොමද සකස් කරගන්නේ කොහොමද යවන්නේ මේ සියලු තොරතුරු මම ඔයාලට ඉදිරියේදී කියලා දෙනවා. රැඳිලා ඉන්න මගේ online jobs tutorial video channel එක සමග. ඒ සඳහා ඔයාලා කරන්න ඕනේ ඔයාලා යාළුවොත් හැමෝම දැනුවත් කරන්න. ඔයාලත් මේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මගේ දිනපතා වීඩියෝ ඔයාලගේ නිවසටම ගෙදරටම ඒ සැනින් ගෙන්වා ගැනීමට ඔයාලා කරන්න ඕනේ ඒ දේ. අපි බලමු යාළුවනේ කොහොමද මේ කොස්කොල ටික අපි පැකට් කරගන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මම ඔයාලට මේ වීඩියෝ එකේ පෙන්නනවා. මෙන්න මේ වගේ පොලිතීන් අපිට ඕනෑම මේ ලංකාවේ ඕනෑම තැනකින් මිලදී ගන්න තියෙනවා. මේ මම මිලදී ගත්ත පොලිතීන් එක තියෙන්නේ. මම මේ වගේ පොලිතීන් වල තමයි මගේ නිෂ්පාදන අලෙවි කරගන්නේ. එතකොට මෙන්න මේ පොලිතීන් එකේ ඔයාලට මේ වගේ කොස්කොලයක් තියලා පැකට් කරගන්න පුළුවන් ආකාරයට මෙන්න මෙහෙම කොටසක් ඉවත් කරගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා මෙහෙම මේකේ අපිට කොළ පැකට් කිරීම සඳහා දැන් අනවශ්‍ය විදිහට මේක ලොකුවට අපි මේ පැකට් එක හදන්න අවශ්‍යත් නැහැ. මම මේ තියෙන කොළ මේ වියලා ගත්ත කොළ ටික මේවා ටිකකුත් තියලා ඔයාලට පෙන්නන්න. මෙතන කපලා ඉවත් කරගත්තොත් මෙහෙම මේ විදිහට අපි සාමාන්‍යයෙන් අපිට ප්‍රමාණය හිතා ගන්න පුළුවන්. අපි මේ වගේ සයිස් එක අපි හිතමු පැකට් එක හදා ගන්න කියලා. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙහෙම පැකට් එක ඇතුළට මේ කොස්කොල ටික දාගන්න පුළුවන්. එතකොට මේ ටික ලස්සනට අහුර ගන්න ඔයාලට තේරෙනවා මට වඩා හොඳට මේ දේවල් කරන්න. මම දන්නවා ඔයාලා හරිම සකසුරුවමට වැඩ කරන අය. අපේ ලංකාවේ ඉන්න කට්ටිය සාමාන්‍යයෙන් මොනවා හරි දෙයක් කරන්න ගියාම හරි සකසුරුවමට හැමදේම කරනවා. ඒ නිසා මේ වගේ අපිට කොස්කොල ටික ලස්සනට පැක් කරගන්න පුළුවන්. මේක ඔයාලට සීලරයක් තියෙනවා නම් ඉතාමත් හොඳයි. ඒක කරලා මේක සීල් කරගන්න ලස්සනට පැකට් එක සීල් කරගන්න. ඊට කලින් මම ඔයාලට කියන්න ඕනේ මම කොට්ටම්මකොළ වීඩියෝ එකේදීත් කියලා දුන්නා. ඔයාලට ලේබල් එකක් හදා ගන්න පුළුවන්. ඒකෙදි ලොකු මහන්සියක් වෙන්න ඕනේ නැහැ. ඔයාලට අවශ්‍ය තොරතුරු ටික ඇතුළත් කරලා ඔයාලගේ ප්‍රොඩක්ට් එකට යම්කිසි නමක් දානවා නම් ඒකත් ඇතුළත් කරලා ඔයාලට පුළුවන් ලේබල් එකක් හදාගන්න. කමියුනිකේෂන් එකකට ගියොත් ඔයාලට ඒ අවශ්‍ය කරන දේ කරගන්න පුළුවන්. මේවා මහා ලොකු දේවල් නෙමේ. ඒ ගැන ලොකුවට හිතන්න එපා. අපිට ඩොලර් අපේ ලංකාවට ගලා එනවා නම් අපිට ඒ ඩොලර් හම්බ වෙනවා නම් අපිට ඒවා රුපියල් බවට පත් කරගන්න පුළුවන් නම් මේ වගේ පුංචි වෙහසක් දරුවට කිසිම ගැටලුවක් නැහැ. එහෙනම් යාළුවනේ ලේබල් එකක් මට මගේ ලේබල් මම මෙතෙන්ට අරගෙන ආවේ නැහැ. වීඩියෝ එක කරන මොහොතේ මට ඒක පොඩ්ඩක් අමතක වුණා. කමක් නැහැ. ඔයාලට කැමති විදිහට ලේබල් එකක් සකස් කරගන්න. ඒ කරලා ඔයාලට ඒ ලේබල් එකට ඕනනම් ලස්සන ලෝගෝ එකක් හදා ගන්නත් පුළුවන්. කැමති නම් එහෙම නැත්නම් ලේබල් එක අවශ්‍ය විදිහට සකස් කරගෙන මේකට ලේබල් එක දාලා මේ විදිහට හොඳට වටේ සීල් කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේවා අනිවාර්යයෙන්ම ඔයාලා කොස්කොල 100 පැකට් 10ක් විතර සකස් කරලා තියාගන්න මුලින්ම. ඊට පස්සේ ඔයාලා eBay account එක create කරගන්න ඕනේ. මොකද ඔයාලට මම කියලා දුන්නා අපිට මේ තියෙන හදිසියට නම් මේ සෙලින්ග්ස් වලට යන්න බෑ. හේතුව තමයි අපි eBay account එකේ අනිවාර්යයෙන්ම eBay වෙබ්සයිට් එකට ගිහිල්ලා අපි සති දෙකක තුනක කාලයක් මේ eBay එකේ ඉන්න ඕනේ. මොකද එයාලා අඳුර ගන්න ඕනේ අපි එයාලත් එක්ක ඉන්නවා අපි ඒක සමාජිකයෙක් කියලා. එතකොට තමයි එයාලගේ වෙළඳ පොලේ අපිට අපේ නිෂ්පාදන අලෙවි කර ගැනීම සඳහා අවසරය දෙන්නේ. ඒක මම හොඳයි යාළුවනේ. ඔයාලා මේ විදිහට සපයාගත්ත මේ සියලුම නිෂ්පාදන අලෙවි කරගන්න කොහොමද කියලා ඔයාලා හිතනවා ඇති. ඒ නිෂ්පාදන අලෙවි කරගන්න ආකාරය මම ඉතාමත් පැහැදිලිව කියලා දෙන්නම්. ඔයාලගේ මේ නිෂ්පාදන අලෙවි කරන්න වෙන්නේ අපිට eBay කියන
වෙබ්සයිට් එකේ ඒකේ ඒ වෙළඳපොලේ තමයි ජාත්‍යන්තර වෙළඳපොලේ තමයි අපි මේවා මේ නිෂ්පාදන අලෙවි කරන්නේ. ඒ සඳහා ඔයාලා eBay account එක හදා ගන්න ඕනේ. ඒක මගේ වීඩියෝ channel එකේ මම පෙන්නලා දීලා තියෙනවා. ඒක පිළිවෙලටම ඔයාලා මේ විදිහට eBay account එකක් හදාගෙන සති 2ක 3ක කාලයක් ඒ eBay එකත් එක්ක රැඳිලා ඉන්න ඕනේ. අපිට සමාජිකත්වයේ තහවුරු කරගන්න පුළුවන් වෙන්නේ එතකොට. ඊට කලින් හදිස්සි වෙලා ඔයාලගේ නිෂ්පාදන අලෙවි කරන්න යන්න එපා. සෙලින්ස් පටන් ගන්න දෙන්නේ නැහැ. එහෙම වුණොත් ඔයාලා සස්පෙන්ඩ් වෙනවා. එතකොට අපරාධය ඔයාලගේ account එක නායක තලතෙන් account එකක් හදන්න වෙනවා. ඒ නිසා හදිස්සි වෙන්න එපා. සති 2ක 3ක කාලයක් ඉවස ගන්න. ඒ කාලය තුල ඔයාලගේ මේ මම දුන්න උපදෙස් අනුව ඔයාලා මේ නිෂ්පාදනය පිළිවෙලට සකස් කරලා තියාගන්න. එතකොට මේ පැත්තේ ඒ වැඩ ටික කරන අතරදී ඔයාලා දවසකට විනාඩි 10ක් 15ක් කාලයක් eBay එකේ වෙබ්සයිට් එකේ ඔයාලට මොනවද මිලදී ගන්න තියෙන්නේ, ඔයාලට මොනවද අලෙවි කරගන්න පුළුවන්, මේ සියලු දේවල් දැනගන්න පුළුවන්. ඔයාලා Google හරහා eBay එකට ගිහිල්ලා සර්ච් කරලා බලන්න. මම මේ කියන දේවල් බොරුද කියලාත් බලන්න. කොස්කොල 100ක් අපිට ඩොලර් 12කට 12ත් 15ත් අතර ප්‍රමාණයකට අලෙවි කරගන්න පුළුවන්. නිෂ්පාදනයේට ගාණක් නියම කරන්නේ අපි තමයි. ඒ විතරක් නෙමෙයි ඔයාලට තැපැල් ගාස්තු එහෙම නැත්නම් සෙලින් සමහරු නම් මේ shipping ගාස්තු අය කරන්නේ නැහැ. free shipping කියලා දානවා. නමුත් සමහරු මේ සඳහා ඩොලර් කීපයක් ඩොලර් 2ක් 3ක් හෝ Tamanට වැය වෙන ගාස්තු අනුව මේ ඒ අවශ්‍ය කරන මුදල අය කර ගන්නවා. ඉතින් ඒක ඔයාලගේ කැමැත්තක්. තව සමහරු ඔයාලට දකින්න පුළුවන් වෙයි පැකට් දෙකක් අලෙවි කරද්දී එක පැකට් එකක් නොමිලේ දෙනවා. ඒ එක එක්කෙනාගේ බිස්නස් ට්‍රික්. ඒවා ඔයාලා කැමති විදියට කරගන්න. ඒ සඳහා මම බලපෑම් කරන්නේ නැහැ. මම මගේ වගකීම මම ඔයාලට මේ නිෂ්පාදනය සකස් කරගන්නේ කොහොමද, ඒක අලෙවි කරගන්නේ කොහොමද කියන එක කියලා දෙන්න. එහෙමනම් යාළුවනේ වීඩියෝ එක ගොඩක් දිගට ඇදගෙන යන එක හොඳ නැහැ. ඒ නිසා මම ඔයාලට මේ අද දිනේ කියලා දුන්නේ කොස්කොල ටිකක් සපයා ගන්න මොන විදිහේවද, කොහොමද වියලා ගන්න, ඊට පස්සේ කොහොමද පැකට් කරන්නේ, මේ කටයුතු ටික ඉදිරියේදී අනිවාර්යයෙන්ම මම තවත් ගොඩක් නිෂ්පාදන පිළිබඳව ඔයාලා දැනුවත් කරනවා. ඒ විතරක් නෙමේ තැපැල් කරන්නේ කොහොමද, මොකද්ද මේ සඳහා අපි යොදාගන්නේ, මොන වගේ වහලුමක්ද, ඒවා කොහොමද තැපැල් කාර්යාලයෙන් අපි ලබා ගන්න. මේ සියලු දේවල් මම වීඩියෝ සහිතව ඔයාලට පෙන්වන්න ඉදිරිපත් බලාපොරොත්තු වෙනවා. එතකොට එහෙමනම් මේ අද දවසට මම නවතින්නම්. අනිවාර්යයෙන්ම ඔයාලා මගේ වීඩියෝ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. දිගටම මගේ වීඩියෝත් එක්ක ඉන්න. ඔයාලට බලාපොරොත්තු නොවන මුදලක් සපයා ගැනීමට හැකියාව, අවශ්‍ය ශක්තිය, ධෛර්යය සහ සියලු උපදෙස් මම ලබා දෙනවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් මම අද නවතිනවා. ආයුබෝවන්.